Hi guys, අයබෝවන් අදත් ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට ෆොරෙක්ස් සම්බන්ධව වීඩියෝ එකක් තමයි අද මම ලයිව් එකේ TikTok live එකේ ඔයගොල්ලන්ට එන්ට්‍රීස් ටිකක් දීලා තිබ්බා. හරිද? ඉතින් ඒක තමයි ඒක සම්බන්ධවත් අපිත් එක්ක එකතු වෙලා ගෝල්ඩ් ට්‍රේඩ් කරන්න කැමති කට්ටියට තමයි මෙන්න මේ වීඩියෝ එක. ඉතින් අපි ලයිව් එකේ ගත්තු එන්ට්‍රි ටිකයි දැන් දීපු ෆ්‍රී සිග්නල් ටිකයි තමයි මෙන්න මේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. කැමති කට්ටියට පුළුවන් අපිත් එක්ක ජොයින් වෙලා ට්‍රේඩ් කරන්න. ඉතින් පළවෙනි සිග්නල් එකක් දීලා තියෙනවා බයි සිග්නල් දෙකම බයි සිග්නල් දෙකක් දීලා තිබ්බා. ඊට පස්සේ ආයි සෙල් එකක් දීලා තිබ්බා. ඊට පස්සේ දැන් ආයි බයි එකක් දුන්නා. මෙන්න මේ බයි එකත් අපි ප්‍රෙඩික්ට් කරා. හරිද? මෙන්න මේ බයි එකත් අපි ප්‍රෙඩික්ට් කරා මෙතන ඉඳලා. ඊට පස්සේ මෙතනදී ආයි ඔයගොල්ලන්ට සෙල් ලිමිට් එකක් දීලා තියෙනවා. හරිද? ඉතින් ඒක නෙවෙයි මම කියන්න ආවේ. අපේ YouTube එකේ ගොඩක් කට්ටිය වීඩියෝස් බලනවා. ඒ වගේම ගොඩක් කට්ටිය ක්‍රෑෂ් එකට ඒවියේටර් එකට පුරුදු වෙලා තියෙනවා. ඒකට වඩා ඔයගොල්ලන්ට මෙන්න මේකෙන් ගේමක් ගහගන්න පුළුවන්. හැබැයි අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට තියෙන්න ඕන හොඳ ඇකවුන්ට් බැලන්ස් එකක් තියෙන්න ඕන මෙන්න මේ වගේ ට්‍රේඩ් කරන්නත්. හරිද? ඉතින් අපි මේ දවස් ටිකේම ගෲප් එකේ ෆ්‍රී සිග්නල්ස් දීලා තිබ්බා. හරිද? අද TikTok live එකෙත් ඔයගොල්ලන්ට ෆ්‍රී සිග්නල්ස් ලබා දුන්නා. ඉතින් ගත්තු කට්ටිය ප්‍රොෆිට් එකේ මෙන්න මෙතන මේ සෙල් එන්ට්‍රි එක තමයි මේ බයි එන්ට්‍රි එකයි මේ සෙල් එන්ට්‍රි එකයි අපි TikTok live එකේ දුන්නා. හරිද? මම කිව්වා මේ විදියට අනිවාර්යයෙන්ම හෝල්ඩ් කරලා තියාගන්න කියලා මාකට් එක ඔය විදියට සෙල් වෙලා තියෙනවා. හරිද? ඊට පස්සේ ආයි මෙන්න මේ විදියට අප් වුණෙන් පස්සේ මෙතන ඉඳලා ආයි සෙල් මූව්මන්ට් එකක් පටන් ගන්නවා. හරිද? මේකත් ඔයගොල්ලන් බලාගෙන ඉන්න. හරිද? ඉතින් අපේ ගෲප් එකේ දීපු සිග්නල් මේ විදියට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් මෙන්න මේ විදියට ගෲප් එකේ දීපු සිග්නල්. හරිද? එතකොට ලයිව් එකේ යනකොට අපි TikTok එකේ ලින්ක් එක අප්ලෝඩ් කරා. මේ විදියට ලයිව් එකේ එන්න කියලා, ඇවිල්ලා ට්‍රේඩ් කරන්න කියලා අද දවසකට සිග්නල් 6ක් දීලා තියෙනවා. ඔක්කොම ප්‍රොෆිට්, හැම සිග්නල් එකම ප්‍රොෆිට්. මෙන්න මේ සිග්නල් එක විතරක්, බයි සිග්නල් එක විතරක් TP1 එක හිට් වෙලා ආයි පල්ලෙහාට ආවා. ඒකට හේතුව මම කියලා තිබ්බා සාමාන්‍යයෙන් බල්ක් විදියට එන්ට්‍රීස් අරන් තිබ්බොත් අනිවාර්යයෙන්ම TP1 එක හිට් වෙනවා නම් ක්ලෝස් කරන්න. එහෙම නැතුව ලොකු ලොට් සයිස් වලින් ගන්නවා නම් TP1 එක හිට් වුණොත් ඒක බ්‍රේක් ඊවන් කරන්න කියලා. එතකොට සාමාන්‍යයෙන් එතනදී ලොස් එකක් නෑ. හරිද? හොඳට මතක තියාගන්න එතනදී ලොස් එකක් නෑ. හරිද? ඊට පස්සේ මෙන්න මෙතනදී දැන් සෙල් ලිමිට් එකක් දීලා තියෙනවා. මෙතන ඉඳලා මාකට් එක පල්ලෙහාට යනවයි කියලා සෙල් ලිමිට් එකක් දීලා තියෙන්නේ. ඒ වගේම අපි ගෝල්ඩ් වල දැන් අවුරුදු දෙකක් තුනක් විතර මම ට්‍රේඩ් කරනවා. ඉතින් කැමති කට්ටියට පුළුවන් අපේ ගෲප් එකත් එක්ක ජොයින් වෙන්න. ඒකට හේතුව සාමාන්‍යයෙන් අපි වැඩිපුර ප්‍රොමෝට් කරේ නෑ TikTok එකේ. මම මගේ පාඩුවේ දෙන්නෙක් තුන් දෙනෙක් එක්ක ඉස්සර ට්‍රේඩ් කරන් හිටියා. දැන් තමයි ෆ්‍රී සිග්නල් එකත් පටන් ගත්තේ. එතකොට ඒකට හේතුව ඇවිල්ලා IB කරන්න පටන් ගත්තා. ඒක නිසා තමයි ඔයගොල්ලන්ට ෆ්‍රී සිග්නල් දීලා ෆ්‍රී කෝස් එකක් දීලා ඒක කරන්නේ. ඒක කමිෂන් එකක් වෙනවා. ඕන තැනකදී කියන්න පුළුවන්. ඉතින් හරියට වැඩේ වෙනව නම් ඔයගොල්ලන්ට මෙතනදී පාඩුවක් නෑ. ඉතින් ගෲප් එකේ දීපු විදියට සිග්නල් එක වැඩ කරනවා. හරිද? රනින් ප්‍රොෆිට් මේ විදියට අපි ගෲප් එකේ දීලා එමු. සෙල් ලිමිට් එක දැන් ප්‍රොෆිට් එකේ රන් වෙනවා. හරිද? ඉතින් මේ විදියට බලා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි. හරිද? මේක දැන් කියපු විදියට හරියට වැඩේ වෙනවා ගයිස්. හරිද? ඉතින් ඔයගොල්ලන්ට ලිමිට් එන්ට්‍රීස් ගන්නත් පුළුවන් අපේ ගෲප් එකට ආවොත්. ඒ වගේම මේ විදියට මාකට් එක යනකොටම ඔයගොල්ලන්ට ට්‍රේඩ් කරන්නත් පුළුවන්. ඉතින් මිනිමම් ඔයගොල්ලන් ගාව ඩොලර්ස් 100ක් තියාගෙන එන්න පුළුවන් ෆ්‍රී සිග්නල් එකේ ජොයින් වෙන්න. ඒ වගේම සාමාන්‍යයෙන් ඩොලර්ස් 1000ක් 2500කට වැඩියෙන් එනවා නම් ඕගොල්ලන්ට පුළුවන් අපේ VIP එකට ජොයින් වෙන්න. තව මාස 3ක් 4කින් අපි VIP එකත් පටන් ගන්නවා. එතකන් ඕගොල්ලන්ට අපේ VIP group එකේ ජොයින් වෙන්න ඉස්සර ෆ්‍රී සිග්නල් ගෲප් එකේ ඇවිල්ලා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි කොහොමද එන්ට්‍රීස් දෙන්නේ. ඒ වගේම කොහොමද අපි ෆ්‍රී සිග්නල්ස් ලබා දෙන්නේ ඔයගොල්ලන්ට. මිනිමම් TP1 එක විතරක් පිප්ස් 80ක් පිප්ස් 100ක් හිට් වෙනවාමයි. හරිද? පිප්ස් 80ක් පිප්ස් 100ක් හිට් වෙනවාමයි. ඉතින් මේ විදියට තමයි අපි ඕගොල්ලන්ට සිග්නල්ස් ලබා දෙන්නේ. ඒක නිසා අනිවාර්යෙන්ම මිස් කරන්න නැතුව ෆොරෙක්ස් එකේ ක්‍රිප්ටෝ කරන්සි එකේ ඔයගොල්ලන් ලොස් වෙලා ඉන්නවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ අපිත් එක්ක එකතු වෙලා ට්‍රේඩ් කරන්න. හරිද? ඉතින් මේක මේ දවස් ටිකේ, මේ දවසේ දීපු සිග්නල් ටික තමයි මෙන්න මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරිද? අපි ප්‍රෙඩික්ට් කරපු එක තමයි මෙන්න මෙතනට ඇවිල්ලා මාකට් එක සමහර විට අප් වේවි, එහෙම නැත්නම් මාකට් එක ආයි සෙල් මූව්මන්ට් එකක් දේවි. එහෙම නැතුව මෙන්න මේ රෙසිස්ටන්ස් එක බ්‍රේක් වුණොත්, මේ රෙසිස්ටන්ස් එක බ්‍රේක් වුණොත් ආයි මාකට් එක අප් වෙන්න ඉඩ තියෙනවා. දැන් මම කියපු විදියට ආයි සෙල් ලිමිට් එක ඕපන් වෙලා දැන් සෙල් ලිමිට් එක රන් වෙන්න පටන් අරන් තියෙනවා. හරිද? සෙල් ලිමිට් එක මාකට් එක දැන් පිප්ස් 70ක් රන් වෙනවා සෙල් ලිමිට් එකේ විතරක්. හරිද? ඉතින් ඒක තමයි කියන්නේ අපි හරියට දෙයක් කිව්වොත් වැඩේ වෙනවාමයි. හරිද? ඉතින් සාමාන්‍යයෙන් අපි හරියට සීයට සීයක්ම ඔයගොල්ලන්ට හරි ඇනලයිස් එකක් කරලා තමයි ඔයගොල්ලන්ට අපි සිග්නල්ස් ලබා දෙන්නේ. කැමති කට්ටියට පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. ඒකට ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ නම්බරයට මැසේජ් එකක් දාන්න විතරයි. හරිද? ඔයගොල්ලන්ට පුළුවන් බිංදුවයි හැත්ත පහයි විස්සයි තිස්තුනයි පන්සිය හතලිස් එක කියන නම්බරයට ඔයගොල්ලන්ට WhatsApp එකේ මැසේජ් එක දාන්න. මේ විදියට බලා ගන්න පුළුවන් මාකට් එක ඔය විදියට ගිහිල්ලා තියෙනවා. ඉතින් අද ගත්තු එන්ට්‍රිස් ටික කොහොමද කියලා ඔයගොල්ලන්ටම හිතා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් කියපු විදියටම වැඩේ වෙලා තියෙනවනේ. කියපු විදියටම වැඩේ වෙලා තියෙනවා. ඉතින් අපි සෙල් ලිමිට් එකක් දුන්නා, ඒ වගේම බයි එන්ට්‍රි එකක් මෙතනදි බයි එන්ට්‍රි එකක් දුන්නා. ඒක ගෲප් එකේ දුන්නේ. ඔයගොල්ලන්ට කියන්නම් දැන් ගෲප් එකේ අප්ඩේට් එක දීපු විදියත් ඔයගොල්ලන්ට මෙන්න මෙතනදි බලා ගන්න පුළුවන්. බයි එන්ට්‍රි එකක් දුන්නා. එතකොට ඊට පස්සේ කියලා තියෙනවා මේ අහන්න. ආයි සෙල් ලිමිට් එක මේකට ආවොත් විතරක් මේ එන්ට්‍රි එකට ආවොත් TP2 එකයි හිට් කරගෙන මෙන්න මේ ප්‍රයිස් එකට මේ ආවොත් අහන්න. ආයි සෙල් ලිමිට් එක මේකට ආවොත් විතරක් මේ එන්ට්‍රි එකට ආවොත් TP2 එකයි හිට් කරගෙන මෙන්න මේ ප්‍රයිස් එකට ආවොත් විතරක් ඔයගොල්ලන් ගන්නවා. එතන OB එකක් තියෙනවා. එතකොට විතරක් සෙල් එන්ට්‍රි එක ගන්න. හරිද? ඊට පස්සේ රනින් ප්‍රොෆිට් සෙල් ලිමිට් කියලාත් දාලා තියෙනවා අපි. හරිද? ඒ විදියට තමයි අපි සිග්නල්ස් ලබා දෙන්නේ ඔයගොල්ලන්ට. හරි විදියට මාකට් එක හරියට රීඩ් කරලා ඔයගොල්ලන්ට අපි හරි විදියට සිග්නල් එක ලබා දෙන්නේ. අපි ගෝල්ඩ් මාකට් එක විතරයි වැඩ කරන්නේ. දවස් 20යි වැඩ කරන්නේ. සතියකට දවස් 5ක් තමයි වැඩ කරන්නේ. ඉතින් ඔක්කොම දාගෙන ක්‍රිප්ටෝ කරන්සි වල වගේ හැම කොයින් එකම ඇනලයිස් කරගෙන වැඩ කරන්නේ නෑ. ගෝල්ඩ් එක විතරයි අපි කරන්නේ. ඉතින් ඒක අපි හරියට සියයට සීයක් ඔයගොල්ලන්ට එන්ට්‍රීස් ලබා දෙනවා. කැමති කට්ටියට පුළුවන් අපිත් එක්ක ජොයින් වෙන්න මෙන්න මේ නම්බරයට මැසේජ් එකක් දාන්න.